පහුගිය දවස්වල සෝෂල් මීඩියා එකේ සමාජ මාධ්‍ය ඇතුලේ ලොකු සටනක් තිබ්බනේ. ඒක හදපු එක්කෙනා අපි දන්නවා ඉතින් ඒ සටන හැදුවේ කවුද කියලා. ආර් අකුරෙන් තමයි එයාගේ නම එන්නේ. මේ වගේ කාලෙක නේ. ඉතින් හැමදාම කියන්න තියෙන්නේ මේ වගේ කාලේ කියලා තමයි. මේ වගේ කාලෙක අපිට SMS පණිවිඩ දෙනවා කියන එක එච්චර ලේසි වැඩක් නෙමෙයි. මොකද මේ අපිට SMS පණිවිඩ එවන අය මිලියනපතියෝ නෙමෙයි. ජනප්‍රියතම ටෙලි නාට්‍ය නළුවෝ පස් දෙනා අතරින් ජනප්‍රියතම ද්විත්වය බවට පත් වෙන්නේ කවුද? සාරංගත් ඉන්නවා, උද්දිකත් ඉන්නවා. ඒ අනුව රයිගම් ටෙලිස් 2024 වසරේ ජනප්‍රියතම ටෙලි නාට්‍ය නළුවා ප්‍රේක්ෂක ජනමතය අනුව වැඩිම ප්‍රසාදයක් දිනාගත් ටෙලි නාට්‍ය නළුවා බවට පත්වන්නේ උද්දික ප්‍රේමරත්න ඔබයි. රයිගම් ටෙලිස් 2024 වසරේ ජනප්‍රියතම ටෙලි නාට්‍ය නළුවා සම්මානයෙන් පිදුම් ලබන්නේ උද්දික ප්‍රේමරත්න. දැන් ඔබට ජනප්‍රියතම නළුවා වෙලා ඔහොම මුකුත් නොකිය යන්න බෑ. ඒක හරිනේ. දැන් ජනප්‍රියතම නළුවා දැන් ඔබට මෙච්චර ජනාදරයක් තියෙනවා. දැන් ඔබට ආදරය කරපු ප්‍රේක්ෂකයන්ට කතා කරන්න ඔන්න හොඳම අවස්ථාවක්. ඔව්, මේක ඉතාම සංවේදී සම්මානයක් ඇත්තටම කියනවා නම්. පහුගිය දවස්වල සෝෂල් මීඩියා එකේ සමාජ මාධ්‍ය ඇතුලේ ලොකු සටනක් තිබ්බනේ. ජනප්‍රිය රංගන ශිල්පියා ශිල්පිනිය තෝරන තරඟයක් තිබ්බා. ඉතින් යන්තම් ඒක ඉවරයි. ඒක හදපු එක්කෙනා අපි දන්නවා ඉතින් ඒ සටන හැදුවේ කවුද කියලා. ආර් අකුරෙන් තමයි එයාගේ නම එන්නේ. එයා තමයි ඒ සටන ක්‍රියේට් කරේ. කෙසේ වෙතත් මේක ඉතාම සංවේදී සම්මානයක් කියලා මම හඳුන්වන්නේ. අපි රංගන ශිල්පීන්, අපි වෘත්තීය රංගන ශිල්පීන්නේ. මම වගේම සාරංග මේ නිර්දේශ වෙලා හිටිය හැම දෙනෙක්ම වෘත්තීය රංගන ශිල්පීන්. අපි රඟපානවා. ඒක ප්‍රේක්ෂකයින් නරඹනවා. ඒක ඉතාම සරලයි. හැබැයි එතනින් එහාට ගිහිල්ලා ඔවුන් අපිව ආත්මීයව බැඳීමක් ඇති කරගෙන අපිත් එක්ක මේ වගේ සම්මාන උත්සවවල අපිව සම්මානීයත්වයට පත් කරන්න ඔවුන් වෙහෙස මහන්සි වෙන එක සම්බන්ධව ඉතාම සංවේදී හැඟීමක් අපි හැමෝම ළඟ තියෙන කියලා මම විශ්වාස කරනවා. මොකද මේ වගේ කාලෙක නේ ඉතින් හැමදාම කියන්න තියෙන්නේ මේ වගේ කාලේ කියලා තමයි. මේ වගේ කාලෙක අපිට SMS පණිවිඩ දෙනවා කියන එක එච්චර ලේසි වැඩක් නෙමෙයි. මොකද මේ අපිට SMS පණිවිඩ එවන අය මිලියනපතියෝ නෙමෙයි. අපි වගේම අපේ පන්තියේ මිනිස්සු. ඉතින් ඒ සුවිසල් ආදරේ ඉස්සරහා මම හිතනවා මම ඊටාම දුප්පත් පුද්ගලයෙක් කියලා. ඒ නිසා මට හැමදාම හිතෙන දේ තමයි ඔවුන් මේ දෙන ආදරයට පෙරලා මට ඔවුන් වෙනුවෙන් දිය හැක්කේ කුමක්ද කියන ප්‍රශ්නේ මම හැමදාම ඉන්නවා. ඉතින් තව දුරටත් ඔවුන් වෙනුවෙන් තවත්ම ගුණාත්මක කලාත්මක නිර්මාණවලට දායක වෙමින් ඔවුන් සැනසීමට බලාපොරොත්තු වෙනවා. ඔබේ ආදරණීය වචන වලට ඔබේ ප්‍රේක්ෂකයෝ හැමදාමත් ආදරෙයි. උද්දික ප්‍රේමරත්න රයිගම් ටෙලිස් 2024.